2021 පන්තියට අපි කතා කරන්න බලාපොරොත්තුෙන් හිටියා වෙබ් ෆෝම් එකක් හරහා කොහොමද SQL database එකකට දත්ත ගමන් කරන්නේ සුරක්ෂිත කරන්නේ කොහොමද. එතකොට මේ වෙනකොට අපි HTML භාෂාව CSS සහ PHP ඒ වගේම SQL භාෂාවේ සෑහෙන දුරක් අපි ඉගෙන ගන්න ඕන දේවල් ඉගෙනගෙන තියෙනවා දැන්. දැන් ඒකේ ප්‍රායෝගික පැත්ත මේ දේවල් අපි වෙන වෙනම ඉගෙන ගත්තට මේක සංයුක්තයක් විදිහට ගත්තම ඔබගෙන් බලාපොරොත්තු වෙන්නේ මේ දේවල් උගන්වන්න හේතුව තමයි අන්තර්ජාලය තුල පවතින ඔන්ලයින් ෆෝම් එකක්. ඒ කියන්නේ ඩේටාබේස් එකක් හරහා කොහොමද ඒ ඔන්ලයින් ෆෝම් එකක තියෙන දත්ත ඩේටාබේස් එකට සේව් වෙන්නේ, ඒ වගේම රිට්‍රීව් කරන්න, ඒක නැත්නම් අපිට ඕන කරන අවස්ථාවන්වලදී දත්ත ෆයින් කරන්න, දත්ත සැකසුම් කරන්න, ඒ වගේ ක්‍රියාකාරීත්වයන් වෙබ් පිටු හරහා සිදු කරන එක තමයි වර්තමානයේ තියෙන අලුත්ම ක්‍රමවේදය. ඉතින් ඒ අන්තර්ජාලයේ හරහාම මේ ක්‍රියාවන් සිදු කරන ආකාරය පිළිබඳව අධ්‍යයනය කරන්න අපි ඒකට පාවිච්චි කරන ඔබගේ පරිගණකය WAM සර්වර් එකක් අන්තර්ගත කරගන්න ඕනේ. එහෙම නැත්නම් සර්වර් ස්ටේෂන් එකක් විදිහට ඔබගේ පරිගණකය සැලසුම් කරගන්න ඕනේ. ඒකට ඔයගලන්ට නිර්දේශිත විෂය විදිහට WAM සර්වර් එක අන්තර්ගත කරන්න දීලා තියෙනවා. WAM සර්වර් එක අන්තර්ගත කළා නම් ඔබගේ පරිගණකයේ මේ තැන පෙන්눔 කරනවා අඩකවයක්. ඒකේ පෙන්눔 කරන්න ඕනේ මේ ආකාරයට local host, PHP admin, directory, Apache, PHP, MySQL විදිහට. හරි. ඒතර මේක run කරපුවම තමයි මේක ඔබට ලැබෙන්නේ. හරි. එතකොට අපි මේ විදිහට කොහොමද අන්තර්ජාල ෆෝම් එකක් එහෙම නැත්නම් වෙබ් ෆෝම් එකකින් ක්‍රියාත්මක වෙන්නේ කියන එක ඉගෙන ගන්න අපි සාම්පල් එකක් එක්සැම්පල් එකක් අපි උගන්වන්න උත්සාහ කරනවා. ඒ වගේම මේක හැමෝම කරලා බලන්න ඒකේ මේ මතකය, ඒ වගේම මේ කරන එකේ චාටර් එක එහෙම නැත්නම් මේ තියෙන එකේ වැරදිලා ඒවා සෙට් වෙලා ඊට පස්සේ ආය හදාගන්න මතකය ආය කවදාකවත් පාඩම් කරලා ලබා ගන්න බෑ. එතකොට ඒ හැකියාව විභාගෙදී ගොඩක් වෙලාවට ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙනවා. පැහැදිලිද මම කියන දේ? ඔව්. මම මේකට සරල ෆෝම් එකක් සකස් කරගෙන තියෙනවා. ෆීල්ඩ්ස් කීපයක් තිබෙන ටේබල් එකක් අනුසාරයෙන් මේක HTML ලේඛනයක් විදිහට සකස් කරගෙන වෙබ් ෆෝම් එකක් සකස් කරගන්න. ඒකේ මම නම් අරන් තියෙනවා user name, password, student number, name, telephone number, gender. ෆීල්ඩ්ස් කීපයක්. නමුත් මීට වැඩිය ඒ කියන්නේ ඉන්ටර්නෙට් ෆෝම් එකේ තියෙන සියලුම ක්‍රියාකාරීත්වයන් වලට අවශ්‍ය කරන දේවල් මම මේ වෙනකොට සම්පූර්ණ කරලා ඔයගලන්ට තියෙනවා. එතකොට මේකේ ෆන්ක්ෂන් බටන්ස් විදිහට අරන් තියෙනවා සබ්මිට් සහ රීසෙට් බටන් එක. හරි. එතකොට මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕන දේ තමයි ෆෝම් එකක් මේකට අවශ්‍ය කරන HTML ලේඛනය notepad මත මේ ආකාරයට ටයිප් කරගන්න. මම ලේඛනය ඔයගලන්ට එවන්නම්. නමුත් මේ වගේ ෆෝම් එකක් මතකෙන් කරන්න පුළුවන් හැකියාව ඔබට තිබෙන්න ඕනේ. හරි. ඒක වැදගත්. ඒ වගේම මේකේ තවත් වැදගත් දෙයක් වෙනවා. මොකද දැන් මේ ෆීල්ඩ් එක තුලට මේක රන් කරාට පස්සේ මේ ෆීල්ඩ් එක තුලට අන්තර්ගත කරනු ලබන data එක, user name එක, password එක, student number එක, මේ data ටික record එකක් විදිහට submit button එකේ එබුවම SQL database එකකට යන්න ඕනේ. ඒක අපි මේ අන්තිමේදී මම සඳහනක් දාලා ඇති. ඔව්. එතකොට මම මේකේ අරන් තියෙන නම තමයි form කියන එක යටතේ මෙතන පෙන්නලා තියෙන්නේ. form එකේ තියෙන නම් ටිකම තමයි මම SQL එකේ උපලැකි විදිහට අරන් තියෙන්නේ. එතකොට මේ හදනවා කලින් plan කරගන්න. මොකද මේකේ HTML ලේඛනේ හදනකොට අර මේ database එකට යන fields පිළිබඳව වැදගත්. නැත්නම් මෙතන එකක් දාලා ඉවරලා database එක වෙන විදිහකට හදලා ඉවරලා data යන්නේ නැහැ. ඒ නිසා දැන් මෙතනදී මම body එක කොළ පාට අරන් තියෙනවා. ඒවා සාමාන්‍ය දේවල් Tamanට උනේ form method එක. මෙන්න මේ වගන්තිය ඊටාම වැදගත්. දැන් මේකෙන් තමයි මේ form එකේ අන්තර්ගත වෙන දත්ත PHP ලේඛනයට කනෙක්ට් කරන්නේ. ඒ කියන්නේ PHP ලේඛනය තමයි මේ දත්ත හසුරවලා අවශ්‍ය database එකට ගිහින් නිවැරදිව තැන්පත් කිරීමේ
ක්‍රියාවලිය සිදු කරන ගණිතමය ක්‍රියාවලිය සිදු කරන පුද්ගලයා තමයි PHP ලේඛනය. එතකොට මම මෙතනදී පාවිච්චි කරලා තියෙනවා form method එක post. form method එක get පාවිච්චි කරන්නත් පුළුවන්. form method එක post පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම action එක වැටෙන්නේ අපි මේ සඳහා යෝජනා කරන මේ සඳහා සකස් කරගන්න PHP ලේඛනයේ නමයි. එතකොට මම හදාගෙන තියෙන PHP ලේඛනයේ නම insert PHP. එතකොට මේ වගන්තිය නැතුව form එකේ details database එකට යන්නේ නැහැ. හරි. එතකොට table එක අපි හදාගෙන තියෙනවා. table එකේ මාතෘකාව දාලා තියෙනවා. right. දැන් මෙන්න මෙතන table එකේ මෙන්න මේ දේවල් වැදගත්. දැන් මේ field එක කුමන field එකටද ගන්නෙ? මම ඒක දීලා තියෙනවනේ මෙතනදී. ඒ නිසා ඒ නම්ම පාවිච්චි කරන්න. මේ උදාහරණෙදී. හරි. එතනදී අපි අරගෙන තියෙනවා username. ඔව්. එතකොට දැන් input type එක text. username එක තමයි ප්‍රශ්නේ. table date එක විදිහට අපි අන්තර්ගත කිරීමේදී ඒකේ input type එක වෙන්නේ text type එක. ඕ name එක username එකම අරන් තිනවා. මේ name කියලා යටතේ වැටෙන්නේ අර SQL database එකේ අපි පාවිච්චි කරන උපලැකිය නම. එතන මෙතන උපලැකිය නම වෙනස් කරනවා නම් මෙතනත් ඒ හා සමානව වෙනස් විය යුතුයි. දැන් මම නම් මේකේ වෙනස් කරලා නැහැ. ඒ හා සමානව නම පාවිච්චි කරලා තියෙනවා. student number එක ඒක පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම gender එක. gender එකේදී ඒකේ පාවිච්චි වෙන්නේ radio button එකක්. රේඩියෝ බටන් එකේදී value එක විදිහට පාවිච්චි කරලා තින්නේ මේල්. ඒකෙන් උදාහරණයක් විදිහට අපි මේල් කියන අවස්ථාව අපි option button එකෙන් තේරුවම database එකේ අන්තර්ගත වෙන්නේ මේ gender කියන format එකේ නැත්නම් field එකේ මේල් කියන වචනේ. එතකොට මේ database එකේ අන්තර්ගත වෙන්න ඕන වචනේ තමයි මෙතන value එක යට විදිහට පෙන්නලා තියෙන්නේ. ඒ වගේම female. ඔයාලට ඕන වෙන වචනයක් වැටෙන්නේ මේ වචන දෙක මෙතනට දාන්න. එතකොට gender එක යටතේ පිරිමි කෙනෙකුට ඒ ලක්ෂණය වැටේ, ගෑනු කෙනෙකුට ඒ ලක්ෂණය වැටේ. ඊළඟට අපි submit එකේ මෙතන ටිකක් අලංකාර කරලා තියෙන body color එක red කරලා තියෙන යට ධාරය රතු පාට වෙන්න. ඔව් ඒවා අමතර දේවල්. ඊළඟට input type එක submit my function එක button එකේ reset. හරි. එහෙනම් මේක සකස් කරලා අපි save කර ගැනීම අවශ්‍යයි විශේෂ තැනක. ඒ විශේෂ තැන මම මෙතන පාඩමේදී පෙන්නලා තියෙනවා. First you design web form as above and save page home.html. මේක tempat කරන්න විශේෂිත folder එකක් හදා ගන්න ඕනේ. මම මේකේ හදාගෙන තියෙන්නේ නම් work කියන folder එක. ඒතර මේ work කියන folder එක හදන්න ඕනේ WAM server එකේ www කියන folder එක ඇතුලේ. තේරුණාද? WAM server එකේ www කියන folder එක ඇතුලේ. ඒක ඕනනම් අපි වෙනම බාහිරව බලනවා නම් මෙන්න මෙහෙම අදහසක් ඔය කියන්නේ C ගබඩාවේ තමයි WAM server එක අන්තර්ගත වෙන්නේ. WAM server එකේ www කියලා folder එකක් ඇති. ඔය ඒක කියන්නේ අපේ නිර්මාණ සියල්ල දාන්න ඕනේ මේ www කියන folder එක ඇතුළට. ඒත් මේක ඇතුළට ගිහිල්ලා ඔයාට කැමති folder එකක් හදාගන්න පුළුවන්. හරි? ඒකේ ගැටලුවක් නැහැ. හැබැයි www කියන folder එක ඇතුළේ තමයි තියෙන්න ඕනේ. ඒතකොට www folder එක ඇතුළේ මම හදාගෙන තියෙනවා work කියන folder එකක්. එතකොට මේ work කියන folder එකට තමයි ඇතුළට තමයි මේ HTML එක ගබඩා වෙන්න ඕනේ. හරිද? එහෙනම් work කියන folder එකක් ඉස්සෙල්ලා හදාගන්න www folder එක ඇතුලේ හදලා ඉවරලා ඒක save කරන්න මේ HTML එකනේ save කරගන්න home.html විදියට. ඔබට අවශ්‍ය නම් ඒක ඊට පස්සේ run කරලා බලන්න පුළුවන්. ඔව් වෙනම බාහිරව ගිහිල්ලා ඕනනම් work කියන එක ඇරලා මම home.html එක හදාගෙන තියෙනවා. ඒක run කරලා බලන්න පුළුවන්. එතකොට ඔබගේ නිර්මාණය සම්පූර්ණයෙන් හරිද කියලා ඉස්සෙල්ලා check කරගන්න පුළුවන්. ඒ කියන්නේ එකක් හරිද? form එකේ වැඩේ හරිද? ඒ වගේම දත්ත දාලා මොන හරි tempat කරන්න පුළුවන්ද? තාම database එකට යවන්න බෑ. නිකම් මේ අදහසක්. ඔව්. select කරන්න පුළුවන්ද? telephone number එක දාන්න පුළුවන්ද? හරි. ඒ වගේම reset button එකෙන් දත්ත අයින් කරලා refresh කරන්න පුළුවන්ද? ඒ ටික බැලුවා. හරිද? right. ඒක ඊට පස්සේ close කරලා දාන්න තැනට. ඒතර ඔබගේ පළවෙනි ක්‍රියාව එතකොට එතන හරි. එහෙනම් මේක හදලා
එක දාන්න ඕනේ WAM server එක ඇතුලේ www folder එක ඇතුලේ work කියලා හදාගත්තා. ඒතර මං හදාගත්තේ work. ඔයාට ඕන නම් වෙන නමක් දාගන්න. හැබැයි මේ work කියන folder එක PHP ලේඛනයේදී කියවෙනවා. මොකද මොන database එකටද යන්න ඕනේ කියන එක PHP ලේඛනයේදී කියවෙනවා. එහෙනම් එතනදිත් ඒ නම හදාගන්න. හරිද? right. ඊළඟට ඔයගලන්ට තියෙන්නේ notepad එක මත මේකේ ක්‍රියාව හසුරවන්න අවශ්‍ය කරන PHP ලේඛනය ටයිප් කරන්න. ඒක තමයි වැදගත්ම දේ. PHP වලදී අපි ආරම්භ කරන හැටි මතකනේ. right. ඒ වගේම ඩොලර් මාක් එකෙන් කියන්නේ variables. variable එකක් හඳුන්වා දෙනකොට ඩොලර් මාක් එක පාවිච්චි කරනවා. එහෙනම් variables විදියට මෙතන ඉස්සෙල්ලා හඳුන්වලා දීලා තියෙනවා. අපි පාවිච්චි කරන fields ටික. ඒවා variables විදියට අරන් තියෙනවා. user name එක. එතකොට උඩ ගත්ත නමම හරියට ගන්න. නැත්නම් ඒ උඩදී name යටතේ දාපු නම නැතුව වෙන ඒවා ගන්න එපා. හරි. so name එක student number එක right. එතනදී වෙනස් කරනවා නම් මෙතනදිත් ඒක වෙනස් කරන්න. ඔව්. එහෙනම් filter input එක තියෙනවා. input post එක get input post එක තියෙනවා. කොහාටද යන්න ඕනේ? හරි right. එහෙනම් username. ඒ කියන්නේ SQL database එකේ උපලැකිය නම. හරි. පැහැදිලිද? right. ඊළඟට තියෙනවා අපි username එකයි password එකයි not empty වෙන අවස්ථාවට දාලා තියෙනවා. ඒ කියන්නේ මේ දෙක හිස් වෙන්න බෑ. මේ දෙක හිස් වුණොත් සාමාන්‍යයෙන් හිස් වෙන්න හදන්න පුළුවන් normal database එකක්. ඉතින් ඒකේ වැඩක් නැහැ. username and password both correct වුණොත් තමයි මේ record එක ගබඩාවට යවන්න කියන අවස්ථාව බොහොම security එකක් විදිහට අරගෙන තියෙනවා. ඊළඟට අපිට තියෙනවා හැම HTML ලේඛනයකම තියෙන දත්ත මේ WAM server එකට අන්තර්ගත කරන්න යවනකොට මෙයානේ මෙහෙවන්නේ right. අපිට host එක ගැන කියවෙන්න ඕනේ. මේක විභාගෙදිත් අහනවා. එතකොට අපේ WAM server එක host එක ඇවිල්ලා local host එක. හරි. local host එකක් නේ තියෙන්නේ. local host එක. ඒ වගේම database name එක. DB name. database name. data server name. data server එකේ තියෙන්නේ අපේ root directory එක ඇතුලේ. මේවා පොදු දේවල්. root directory එක ඇවිල්ලා. DB password එක. මෙතන උද්ෘතයන් open කරලා උද්ෘතයන් close කරලා. ඒ වගේම database name එක අපේ මොකක්ද? work. අන්න මතක තියාගන්න. දැන් ඔයා අර folder එක ඇතුලේ ඔයාට කැමති නමකින් folder එක හැදුවා නම් මෙතන database name එක PHP ලේඛනේදී ඒ නම දාන්න ඕනේ. හරිද? right. ඊළඟට මම comment එකක් දාලා තියෙනවා. මෙතනින් පස්සේ තියෙන්නේ. මේ comment එක කියන්නේ මේ විධානය අවශ්‍ය නැහැ. ඊළඟට මේ comment එක දාලා තියෙන්නේ මේ ක්‍රියාව මොකද්ද වෙන්නේ කියන එක කියන්න. දැන් අපි connection එක create කරන්න යන්නේ. connection එක create කරනකොට ඒකටත් පාවිච්චි කරන්නේ පොදු පදයක්. හැම database එකකදීම පොදු පදයක් පාවිච්චි කරනවා $con new SQLi host එක මෙන්න මේ ටික සම්බන්ධතාවය කරන්න කියන එක database name එක right. එතනින් පස්සේ මේ ලේඛනයේ කොටස් ටික මම මීට කලින් අවස්ථාවකද ඔයගලන්ට දීලා තියෙනවා. දැන් හරියට හදන්න right. connection error එකක් සිද්ධ වුණොත් මොකද වෙන්න ඕනේ කියන ක්‍රියාවලිය එතනදී ක්‍රියාත්මක වෙනවා. එසේ නොවුනොත් දගත්ත ගබඩාවට දත්ත ඇතුල් කර ගැනීමේ ක්‍රියාවලිය නෝ මේ SQL part එකක් මෙතන වැඩ ගන්න insert into test. මගේ database එකේ නම work. මම database එකේ නමත් හදාගෙන තියෙන්නේ work. ඒ වගේම table එකේ නම හදාගෙන තියෙන්නේ test. එතකොට ඒකේ username password student number ඒ ටික හරිය values ටික අන්තර්ගත වෙන්න කියලා කියන්න ඕනේ. හරිද? එතකොට ඒවල මොකක් හරි නිවැරදිව ක්‍රියාත්මක වුණොත් අපිට පෙන්눔 කරන්නලු echo කියන්නේ තිරේ මත පෙන්눔 කිරීම print පදේ පාවිච්චි කරන echo new record insert successfully එහෙම නොවුනොත් error එකක් තිබුණොත් ඒ database එකට ඒක ඇතුල් කරගන්න එපා close කරන්න. ඒකේ වැරදුනොත් වෙන අවස්ථාවන් ටිකට අදාළ ක්‍රියාවන් ටික දාලා තියෙනවා. එතකොට මේක නිවැරදිව ටයිප් කරලා එතකොට මේ ලේඛනයේට අපි දෙන නම මොකද්ද? now you create database using SQL
named work create කරන්නලු test කියන එකක් table එකක් විදිහට. ඔව්. දැන් මේ ලේඛනයට කරන්නේ මොකක්ද කියන එක අපි බලමු ඉස්සෙල්ලා. ඔව් මේ ලේඛනියත් ඔබ සේව් කරන්න ඕනේ අර හදාගත්ත C ගබඩාවේ vamp www දැන් මේක හදලා තියෙන. දැන් මේක ඇතුලේ තියෙනවා මීට කලින් මොකද්ද? home.html එක. දැන් දා ගන්න ඕනේ මොකද්ද? PHP ලේඛනය. මොකක්ද ඒකට දාන PHP ලේඛනයට දාන නම? ඔව් එතන සේව් කරනකොට notepad එකේදී insert.php කියලා ලියන්න ඕනේ. හැබැයි මේ ෆයිල් එක තියෙන්න ඕනේ මේ work කියන folder එක ඇතුලේ. හරි. ඒ වගේම ඒක දැම්මට පස්සේ ඔයාට ඕන නම් පුළුවන් ඔයාගේ directory එකට ගිහිල්ලා බලන්න. directory එකට යන්න මෙතනින්. ඔව් work කියන folder එක බලන්න. ඒක ඇතුලේ මේ ෆයිල්ස් දෙක තියෙනවද බලන්න. මේ අනිත් ඒවා මගේ මේ පරීක්ෂණ වලට කරලා තියෙන දේවල් මේ ෆයිල්ස් දෙක තියෙන්න ඕනේ. හරිද? right. පැහැදිලිද? right. ඔය එහෙමනම් ඊළඟට අපිට SQL database එකක් හදන්න ඕනේ. හැබැයි database එකේ නම පාවිච්චි කරන්න work කියලා. ඒ වගේම table එකක් create කරන්න test කියලා. හරි? right. එතකොට මේ විදිහට අපි database එක හදාගන්න ඉස්සෙල්ලා database එක create කරන්න SQL code එක දීලා තියෙනවා. පැහැදිලිනේ? හරි. එතකොට ඊළඟට මේකේ PHP my admin වලට ගිහිල්ලා එතකොට මම හදාගත්ත database එක මෙතන work තියෙනවා. ඒක ඇතුලේ test කියන එක තියෙනවා. දැනට මම එක record එකක් අන්තර්ගත කරලා තියෙනවා test කරලා බලන්න. ඔව්. දැන් අපි කොහොමද මේවා හදාගත්තට පස්සේ අපි ක්‍රියාත්මක කරන්නේ? හරි. අපි ක්‍රියාත්මක කරන්නේ මෙන්න මේ ආකාරයට. එහෙමනම් දැන් මේ උපදෙස් වලට අනුව ඒ ටික හදලා www folder එක ඇතුලේ work කියලා නැවත folder එකක් හදලා ඒක ඇතුළට home එක සහ insert php එක අන්තර්ගත කරන්න. හරි. මම database එකේ නම අරන් තින්නේ work කියලාමයි. table එකේ නම අරන් තින්නේ test කියලා. හරි. එතකොට ඒකේ අන්තර්ගත කිරීම වලදී මෙතනදී පෙන්눔 කරලා තියෙනවා ඒක. right. ඒ වගේම මෙතනදී පෙන්눔 කරලා තියෙනවා database එකේ නම. එතකොට මේ තියෙන code system එක හැම form එකකදීම පොදුවේ පාවිච්චි කරන්න පුළුවන්. වෙනස් වෙන්නේ ඔබගේ fields වලට අනුව පාවිච්චි කරන variables ටික තව වැඩි වෙන්න පුළුවන්. මේ විධාන සමානයි. database name එකේ සමහරලාට වෙනස් වෙන්න පුළුවන් ඔබගේ අතින්. මේ දේවල් සමානයි. ඒ වගේම මේ ක්‍රියාවලිය සමානයි. root එකේ තියෙන ක්‍රියාවලින් ටික right. ඊළඟට මේ ටික සමානයි. ආයි වෙනස් වෙන්න පුළුවන් ඔබගේ database එකේ table එකේ data අන්තර්ගත කරනකොට තියෙන fields ටික වැටිලා values විදිහට මේ variables වලට ආදේශ වෙන values ටික අන්තර්ගත වෙන්න ඕනේ. ඒකයි මෙතන variables ටික දාලා තියෙන්නේ. ඒතර තව fields ඕගොල්ලන්ගේ වැඩි වෙනවා නම් කමා දදා ඒට අදාළ ඩොලර් මාක් එක යටතේ ඒව වැටෙන්න ඕනේ. හැබැයි උඩදී ඒව සඳහන් වෙන්න ඕනේ. හරි. දැන් අපි කොහොමද මේක ක්‍රියාවට නංවන්නේ? මෙන්න මේ විදිහට කෙරෙන්න ඕනේ. හරි. දැන් අපි යන්න ඕනේ මෙතන WAM server එකේ local host එකට. හරිද? local host. local host එකට ගියපුවම ඔයාලට පෙන්වන්න ඕනේ මෙන්න මේ your projects කියන තැන ඔයාගේ folder එක. එතකොට මේ තියෙන folders කීපයක්ම තින්නේ මගේ වෙනත් වැඩ කටයුතු සඳහා සකස් කරපු ඒවා. එතකොට අර www folder එක ඇතුලේ folder එකක් හැදුවම your projects යටතේ මෙතන පෙන්නනවා අනිවාර්යයෙන්. දැන් work කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට පෙන්නයි වාගේ ඒ folder එක ඇතුලේ work folder එක ඇතුලේ තියෙන files දෙක. මේවා අමතර දේවල් ඒ වෙනත් පරීක්ෂණ වලට කරපු දේවල්. හරි. මේකයි මේකයි. පැහැදිලිද? right. එතකොට home html එක ක්‍රියාත්මක කරන්න.
එතකොට ඔයාලට මේ විදිහට දැක්මක් පෙන්වනවා. දැන් ඔබ රෙකෝඩ් එකක් පුරවල බලමු. අපි නමක් දාමු. ඉස්සුරු යුසර්නේම් එක ඉසුරු කියලා දාලා තිනවා. ඔයාට අංක ඕනනම් අංක මිශ්‍රව යුසර්නේම් එක පාවිච්චි කරන්න පුළුවන්. පාස්වර්ඩ් එක මම දානවා 1 2 3. ස්ටුඩන්ට් නම්බර් එක මම දානවා 900. මෙතන සම්පූර්ණ නම. හරි. ටෙලිෆෝන් නම්බර් එකක් අපි ආදේශ කරමු 01 1 2 3 6 9 9 6 3. ඉසුරු මේල් නේද? ඔව්. මේල් නේ? මේල්. right. submit button එක ඔබන්න. right. new record is inserted successfully. මේක වැටෙනවා. ක්‍රියාවලිය සම්පූර්ණයි. තර පාස්වර්ඩ් එකයි මේකයි සේව් කරන්න ඕනද කියලා සාමාන්‍ය පරිදි ඔය අන්තර්ජාලය වැඩ කටයුතු කරනකොට කන්ෆර්මේෂන් එක පෙන්නනවා. ඒක අවශ්‍ය නම් සේව් කරන්න නැත්නම් never දාන්න. right. දැන් ඔබට ප්‍රශ්නේ මේ රෙකෝඩ් එක ඩේටාබේස් එකට ගිහිල්ලාද? එහෙමනම් අපි ඒක ගිහිල්ලාද කියන එක චෙක් කරන්න අපි WAM සර්වර් එකේ PHP my admin වලට යන්න. ඔව් ගිහිල්ලා වාගේ හදාගත්ත ඩේටාබේස් එක ක්ලික් කරන්න. ටෙස්ට් කියන ටේබල් එක ක්ලික් කරන්න රෙකෝඩ් එක අන්තර්ගත වෙලාද. right. පැහැදිලිද? හරි. එහෙමනම් රෙකෝඩ් එක ගබඩාවට අන්තර්ගත වීම සිද්ධ වෙනවා කිසි ගැටලුවකින් තොරව. දැන් මෙලෙස මේ ආකාරයට තමයි අන්තර්ජාලයේ හරහා ඔය ඕඩර් ෆෝම් එකක data ඒ සර්වර් එක දක්වා ගමන් කිරීම සිද්ධ වෙන්නේ. හරි. right. මම හිතනවා ඔයගලන්ට පැහැදිලි කියලා කරලා බලන්න. මේක කරලා වරදිනකොට ඒව හදාගෙන කරලා ගැටීමක් ඇති වෙලා කරන්න මේකේ මතකය ඊටාම හොඳින් පවතිනවා. හරි. එහෙමනම් අපි පාඩමේ ස්කිල් පාඩමේ අවසාන කොටසට ඊළඟ දවසේ කතා කරන්නම්. මේ සතිය තුල ඔක සකස් කරලා අඩුපාඩුකම් මත් එක්ක සාකච්ඡා කරන්න. හරි. එහෙමනම් ඔබ සැමට සුබ දවසක්.